කොරෝනා වෛරසය, ඉන්ෆෙක්ෂන් ආසාදනය, මෙඩිසින් ඖෂධ, ග්ලෝබල් ගෝලීය, එමර්ජන්සි හදිසි තත්ත්වය හදිසි අවස්ථාව, ඉමියුනයිසේෂන් එහෙම නැත්නම් ඉමියුනිසේෂන් මොකක්ද තිබෙන වෙනස? ශබ්ද කිරීමේ පුංචි වෙනසක් තිබුණ නේද? ඒ තමයි ඇමරිකන් ඉංග්‍රීසි සහ බ්‍රිටිෂ් ඉංග්‍රීසි අතර තිබෙන ශබ්ද කිරීමේ වෙනස. හරිද? ඉමියුනිසේෂන් කියන්නේ ප්‍රතිශක්තිකරණය. ප්‍රතිශක්තිකරණය. ඉම්යුනිටි ප්‍රතිශක්තිය. ඉම්යුන් සිස්ටම් ප්‍රතිශක්තිකරණ පද්ධතිය. health authorities සෞඛ්‍ය බලධාරීන් antigen test පරීක්ෂණය health ministry සෞඛ්‍ය අමාත්‍යාංශය cases සිද්ධීන් dose මාත්‍රාව first dose පළමු මාත්‍රාව second dose දෙවන මාත්‍රාව fast spread වේගයෙන් පැතිරෙන quarantine නිරෝධායනය self quarantine ස්වයං නිරෝධායනය outbreak පැතිරීම recover ලෙඩසුව වෙනවට කියනවා recover. warning අනතුරු ඇඟවීම, isolate හුදකලා කරනවා, isolation හුදකලා කිරීම, curfew ඇඳිරි නීතිය, public places පොදු ස්ථාන, WHO කියන්නේ world, H කියන්නේ health, O කියන්නේ organisation, WHO World Health Organization ලෝක සෞඛ්‍ය සංවිධානය, social distancing සමාජ දුරස්ථභාවය, vaccination centers එන්නත් කරන මධ්‍යස්ථාන, vaccine doses එන්නත් මාත්‍රා. work from home නිවසේ සිට වැඩ කරනවා, work from home. essential services අත්‍යවශ්‍ය සේවා. essential goods අත්‍යවශ්‍ය ද්‍රව්‍ය. hoard තොග රැස් කර ගන්නවා, භාණ්ඩ හොර රහසේ සඟවා තබා ගන්නවා, hoard. funeral අවමංගල්‍ය. dead bodies මල සිරුරු. death මරණය. fatal මාරාන්තික. die මිය යනවා, die. bury වලලනවා, bury. cough කැස්ස. dry cough වියලි කැස්ස. persistent cough නොනවතින කැස්ස. fever උණ. high fever අධික උණ. disease රෝගය. germ විෂ බීජය. headache හිසේ කැක්කුම. unauthorized weddings අනවසර මංගල උත්සව. aches and pains කැක්කුම් සහ වේදනා. sore throat උගුරේ වේදනාව, sore throat. loss of smell and taste
සුවඳ හා රසය නැතිවීම. travel ban, travel ban. ගමන් තහනම, ගමන් තහනම. travel restrictions, travel restrictions. සංචරණ සීමා, සංචරණ සීමා. impose, පනවනවා, පනවනවා. covid19 clusters, covid පොකුරු. clusters කියන්නේ පොකුරු. critical situation, තීරණාත්මක තත්ත්වය, අර්බුදකාරී අවදානම් තත්ත්වය. crucial චංච, crucial චංච. තීරණාත්මක අවස්ථාව, තීරණාත්මක අවස්ථාව. critical period, critical period. අවදානම් කාල පරිච්ඡේදය, අවදානම් කාල පරිච්ඡේදය. health guidelines, health guidelines. සෞඛ්‍ය උපදෙස්, සෞඛ්‍ය උපදෙස්. සෞඛ්‍ය මාර්ගෝපදේශ, සෞඛ්‍ය මාර්ගෝපදේශ. health guidelines. government health workers, government health workers. රජයේ සෞඛ්‍ය සේවකයන්, රජයේ සෞඛ්‍ය සේවකයන්. crisis, crisis. අර්බුදය, අර්බුදය. crisis. pandemic, pandemic. ලෝකව්‍යාප්තව පැතුරුණු වසංගතය, ලෝකව්‍යාප්ත වසංගතයට කියන්නේ පැන්ඩමික් කියලා. එපිඩමික් කියන්නේ සීමිත ප්‍රදේශයක පැතුරුණු වසංගතය. until further notice, until further notice. නැවත දැනුම් දෙන තුරු. until further notice කියන්නේ නැවත දැනුම් දෙන තුරු. public transport services, public transport services. public transport services කියන්නේ පොදු ප්‍රවාහන සේවා, පොදු ප්‍රවාහන සේවා. gather කියන්නේ එක් රැස් වෙනවා, gather, gather. එක් රැස් වෙනවා. panic කියන්නේ ඉතා බිය වෙනවා, ඉතා බය වෙනවා, panic වෙනවා. detect, detect කියන්නේ අනාවරණය කරගන්නවා, අනාවරණය කරගන්නවට කියන්නේ detect කියලා. side effect කියන්නේ මොකක්ද? අතුරු ආබාධ. side effect කියන්නේ අතුරු ආබාධ. long term කියන්නේ දීර්ඝ කාලීන, long term කියන්නේ දීර්ඝ කාලීන. short term කියන්නේ කෙටි කාලීන, කෙටි කාලීන වලට කියන්නේ short term කියලා. පරිස්සමින් ඉන්න කියලා කොහොමද කියන්නේ? be safe, be safe. සුරක්ෂිතව ඉන්න, පරිස්සමට ඉන්න. be safe. stay at home, stay at home කියන්නේ ගෙදරට වෙලා ඉන්න, ගෙදරට වෙලා ඉන්න. stay at home. මේ දිනවල ගොඩාක් අපිට ඇහෙන වචන ටිකක් තමයි මම ඔයාලට අද වීඩියෝ එකට ගත්තේ. ඉතින් මං හිතනවා මේ වචන ටික අනිවාර්යයෙන්ම ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වැදගත් වුණා කියලා හිතනවා නම් ඔයාගේ යාළුවෙකුටත් බලන්න ෂෙයා කරන්න. දැන්ම කියන්නේ අපි බෙදා හදා ගන්න ඕන දෙයක්. ඒ වගේම තමයි subscribe කළා නැත්නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, ඔයාලගේ වටිනා අදහස් දක්වන්න අමතක කරන්නත් එපා. ඉතින් තවත් දවසක තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් සුබ දවසක් සියලු දෙනාටම. Thanks for watching.